මේ වීඩියෝෙන් කතා කරන්න යන්නේ Click4bit කියන free cryptocurrencies bitcoins claim කරන්න පුළුවන් site එක ගැන. ඉතින් මේ විදිහට මේ වගේ වීඩියෝස් ගණනාවක් කරලා තියෙනවා. ඔයාලට පුළුවන් අපේ playlist වලට ගිහිල්ලා free cryptocurrencies playlist එක ගැන බලන්න. ඉතින් මෙතන අපිට පුළුවන් advertisersලා හරි membersලා හරි විදිහට මේ site එකට register වෙන්න. ඇඩ්වර්ටයිසර්ස්ලා ඇඩ් පෝස්ට් කරනවා, මෙම්බර්ස්ලට පුළුවන් ඇඩ් ක්ලික් කරන්න. ඉතින් මේකේ හැම විනාඩි 10කටම සැරයක් ෆර්ස්ට් ක්ලේම් එකකුත් කරන්න පුළුවන් රෝල් ක්ලේම් එක. ඉතින් මෙතන තියෙනවා payouts ටික. ඔයාලට මේ wallet address එක ක්ලික් කරලා බලන්න මොකද වෙලා තියෙන්නේ කියලා. මේකත් 2020 කියලා ඉතින් ආව වෙබ්සයිට් එකක්. මේ sign up button එක ක්ලික් කරලා මෙතන අපිට username එකක් දෙන්න පුළුවන්. මේ username එක දෙද්දි unique එකක් දෙන්න ඕනේ. password එකක් දීලා email address එක send එක select කරලා male ද female ද කියලා. ඉතින් මෙතන country එක ශ්‍රී ලංකාව කියලා වැටෙනවා ගොඩක් කරාට. ඊළඟට bitcoin address එක. ඊට පස්සේ I am not a robot ටික දාලා terms and services වල agree වෙලා ඔයාලා register button එක ක්ලික් කරගන්න තියෙනවා. ඊට බලන්න bitcoin address එක CoinBase එකෙන් අරගෙන CoinBase account එකක් හදන්න හැටි ගැන වීඩියෝ එකක් ඉස්සරහට අරගෙන CoinBase එකේ home එකට අපිට මේ විදිහට ලොග් වුණාන් පස්සේ send and receive button එක තියෙනවා දකුණු පැත්තේ උඩ. එතනින් අපි receive කියන එකට යමු. ඊට පස්සේ bitcoin address එක මෙතන copy කරගන්න පුළුවන්. නැත්නම් bitcoin එක මෙතන තියෙන්නේ ඒක වෙනස් කරලා ගන්න ඕනේ. ඉතින් මේ විදිහට register වුණාන් පස්සේ ඔයගොල්ලෝ මේ වගේ home page එකකට එනවා. ඉතින් මෙතන කියන bits එකක් එන්නේ USD 0.02.03 එකක් කියලා. අපි මෙතනින් බලමු roll and win එකෙන් I am not robot එක දීලා හරි. දැන් අපි බලමු roll and win button එක ක්ලික් කරලා මෙතන 98ට වඩා අඩු එකක් આવොත් bits 8යි හම්බෙන්නේ. 68809ක් ආව. එතකොට bits 8යි. මෙතන ඔබ බලන්න පුළුවන් පල් හැදිනවා. ඇඩ්වර්ටයිස් වල බලන්න PDC ads download එකත් එක්ක සහ videos. ඒ වගේම invite your friends කියනවා. ඉතින් invite කරන්න පුළුවන්. referral commission එකක් ගන්න. වීඩියෝ එක like එකක් දාන්න. comment එකක් දාන්න. වගේ මේක ගැන ඔයාලට අදහස් අරගෙන අපිට කියන්න. ඉතින් අපි එකපාරක් මේක විනාඩි 10කට සැරයක් free claim පස්සේ ආයි මෙතන ගන්න බෑ. හැබැයි අපිට earn වල පල්ලෙහෙන් බැලුවොත් PTC ads තියෙනවා. ඉතින් අපි ඒක කරගෙන බලමු. ඒ වගේම මෙතන view short links, complete offers වගේ දේවල් තියෙනවා. ඉතින් බලන්න පුළුවන් PTC ads. අපි subscribe කරලා නැත්නම් subscribe කරන්න. මෙතන ඊ පාඩ බාය ගන්නවා වෙන ඉතින්
කියලා දැන් රතු බටන වෙන්න කිට්ටු වෙද්දි හරි ඊට පස්සේ මේ වගේ මෙසේජ් එකක් තියෙනවා. මෙතනදී මේක වෙනස් එක අපිට සිලෙක්ට් කරන්න ඕනේ. ඊට පස්සේ තමයි බිට්ස් ටික ඇඩ් වෙන්නේ. ඉතින් මේක තප්පර 10 ඇඩ්ස් තියෙනවා. තප්පර 5ක් තියෙනවා. ඒගොල්ලන්ට මේ ගැන තව මාහරි දැනගන්න පුළුවන් කමෙන්ට් එකක් දාන්න. අපි වෙනස් වෙන්න ඕනේ දැන්. ඔක්කොම මෙතන පුළුවන් අපිට බලන්න ඔෆර්ස් ලිස්ට් එකේ ඔෆර්ස් කම්ප්ලීට් කරන්න පුළුවන්. මොවල් අපිට බලන්න පුළුවන් විතෝ හිස්ටරි එක ඩිපොසිට් එක account එක. බලමු මෙතන balance එක පේනවා. දැන් බිට්ස් 17ක් තියෙනවා. ඒ විදිහට රිෆ්‍රෙෂ් කරලා පස්සේ මේ දැන් තමයි account එක හැදුවේ. හදපු ගමන් තමයි රෙකෝඩ් එක ගන්න. ඉතින් වීඩියෝ එක ඉවරයි. අපිට ෂෙයාර් කරනවා.